මේ අපේ පළවෙනි වීඩියෝ එක. අපි ටී-ෂර්ට් යාන් වලින් තමයි මේ ටේබල් මැට්ස්, ඒ වගේම ඩෝර් මැට්ස්, නොයෙකුත් විලාසිතා වලට අපි මේවා නිර්මාණය කරනවා. මේ වීඩියෝයෙන් ඔබට පෙනෙන්නේ ටේබල් මැට් එකක්. මේක අපි රුපියල් 600කට වැනි මුදලකට තමයි දෙන්නේ. මොකද මේවා ටී-ෂර්ට් යාන් වලින් ගෙතීමක් තමයි සිද්ධ කරන්නේ. එතකොට ඒ තුලින් ඔබට පුළුවන් ඔබ කැමති නම් අපේ WhatsApp number එකත් සමග එකතු වෙලා ඔබට කැමති ඩිසයින් එකක්, එහෙම පාට ඒවා අපිට කිව්වොත් අපිට ඒ ඕඩර් ලබා දෙන්න හැකියාව තියෙනවා. ඒක ටී-ෂර්ට් යාන් වලින් තමයි මේ ඩිසයින්. මේ අපේ තවත් නිර්මාණයක්. අපි මේවා පාවිච්චි කරන්න පුළුවන් ඔයාට අවන් එකකට, එහෙම නැත්නම් ටීපෝයි එකකට, එහෙම නැත්නම් පුටු සැටියකට වගේ දෙයකට. මේක අපි රුපියල් 600ක වගේ මුදලකට තමයි අලෙවි කරන්නේ. ඔයත් කැමති නම් අපේ WhatsApp number එකට මේ ෆොටෝ එකත් එක්ක දැම්මොත් අපිට පුළුවනි ඔබගේ අවශ්‍යතාවය ඉෂ්ට කරගන්න. මොකද අපි දවස් කීපයක් වගේ යනවා මේ එකක් ගොතන්න. ඉතින් ඔබ ඉල්ලුම් කරන්න අපි එතකොට ඔබගේ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න. මේක ඩෝර් මැට් එකක්. ඉතින් ඔයාට පුළුවන් මේක රවුන්ඩ් ඩෝර් මැට් එකක්. මේකත් අපි රුපියල් 600කට ලබා දෙනවා. ඔබත් කැමති නම් අපිට WhatsApp message එකකින් යොමු කරන්න. මේකත් ඩෝර් මැට් එකක්. මේ ඩිසයින් එක මේකේ දිග පළල ප්‍රමාණය තමයි අඟල් 15ත් අඟල් 22ත් අතර ප්‍රමාණයක්. අපි මේ ඩෝර් මැට් එක දෙනවා රුපියල් 600කට. මේත් ඔබට දකින්න තියෙන්නේ තවත් ඩෝර් මැට් එකක්. මේ ඩෝර් මැට් එකත් ටී-ෂර්ට් යාන් වලින් තමයි ගොතලා තියෙන්නේ. ඉතින් අපි මේ ඩෝර් මැට් එකත් රුපියල් 600ක වගේ මුදලකට තමයි අලෙවි කරන්නේ. මේ තවත් අවන් එක උඩට දාන්න, එහෙම නැත්නම් ටීපෝයි එකට කරපු ඩිසයින් එකක්. තවත් මේ වගේ ඩිසයින් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබට කැමති නම් ඔබගේ ඉල්ලීම අප වෙත යොමු කරන්න පුළුවනි. මේත් අවන් එකකට ගොතපු ඩිසයින් එකක්. මේකත් රුපියල් 600කට අලෙවි කරන්නේ. ඉතින් ඔබත් කැමති නම් මේ ඩිසයින් ඔබ කැමති ඩිසයින් එකක් අපිට එවුවොත් අපිට ඒවා ගොතලා කුරියර් කරන්න පුළුවන්. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. නැවත මෙවන් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක බලපු හැමෝටම බොහොම ස්තුතියි..